hitting the glow guard. Now the glow guard. Hi. Good evening. Good evening. Good evening. Good evening. අයියලා බර කතාවක් වගේ නේ කතාවක උන්නේ ලොකු බරක් නම් එහෙම නැහැ නේද මේ බැටරිය ඉල්ල ගන්න වෙන්න ඇති හරියටම හරි ඔයාලට තේරුණා නේ ඕම කරගන්නකෝ හරි දැන් පල බැටරි දෙන්නේ නැහැ අනේ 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 නේ එහෙම කරන්න එපා නේ ඔයාට කියන්න නප්පියටම හිදිලා ඉන්නේ මං ඇත්තමයි කාර් බැටරියක් තියා ටෝච් බැටරියක්වත් ගන්න මගේ ඇති සල්ලි නේ बोरु सुद्धा බෑ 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 කිරි බෑ නේද බෑ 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 මන්නම් කියන්නේ දෙමුනේ හිසකස් වැටියාම අවම කරන ඩව් හෙයර් ෆෝල් රෙස්කියු දැන් රුපියල් 80ක ඉතිරියකට දැන් එතකොට මුදලාලි ඔය മന്ത്രി කෙනෙක්ට පඩිය කීයක විතර හම්බෙනවද ඊතර ලොකු ගාන නෙමෙයි බං. රුපියල් 50000ක් විතර. අයියෝ රුපියල් 50000ද? මං හිතුවේ ලක්ෂ 10ක්වත් ඇති කියලා. ලක්ෂ 10ට වැඩි. මොකද්ද? ආදාය. එහෙනම් දැන් ඉස්සෙල්ගේ රුපියල් 50000 කියලා? ඒවම් පඩිය. මොකක්? තේරුන්නේ නෑනේ. දැන් මෙහෙම නේ රත්නේ. සාමාන්‍ය මිනිහෙක් රස්සාවක් කරනකොට එමිනියාගේ පඩිය තමයි එමිනියාගේ ආදායම. හරිද? හැබැයි දේශපාලඥයෝ ඒගොල්ලන්ගේ පඩිය වෙනයි ආදායම වෙනයි. ඒකනේ ඒගොල්ලෝ ඕන දෙයකට තමන්ගේ පඩිය පරිත්‍යාග කරන්නේ. හැබැයි රත්නේ කවදාකවත් ආදායම පරිත්‍යාග කරන්නේ නැහැ. දන්නවද? විශ්වාසයෙන් කනෙක්ට් වෙන්න. ඕම්ස් ඔරිජිනල් එක. ඕම්ස් ඔරිජිනල් චාර්ජර්. ඕනම දුරකථනයකට හරියටම හරි. කදානේ මේ බෙරිහන් දෙන්නේ මෑ මේ මාලන් හොයන්න යන්න හදන්නේ ඉතින් ගියපද කියන නාහන ගුරු උඩින් ගියත් එකයි බිමින් ගියත් එකයි නෑ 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 මේ මහර දැන් මෙයා ගිහලා මොකද්ද කරන්නේ අනේ ඒක තමයි මාත් ඇහුවේ දැන් එතකොට මොකද්ද එයා කියන්නේ ඒක එතකොට කියන්නේ යාට කොහමද මාලන් හොයා ගන්න ඕනලු මේ මාලන් නැතුව යාට මේ ෆීල්ඩ් එකේ ඉන්න බැයිලු ඈ මොකද මේ මෙයා මේ බෙකන ටෙලි නාට්‍යක මේ ප්‍රධාන චරිතය කරනලු මෙයා ප්‍රධාන චරිතය මෙයා ඔය කියන්නේ හත සිංගිති සිංගිති කෝ ගියා ගියා නම් ගියපද මේ මේ රත්නේ උඹට කියලා බල්ලවරේ මේ මේ මුදලානේ අනේ මඩ නම් බෑ මගේ කවුල් මසාජ් ගන්න කවුරුත් නෑනේ හා නෑ නෑ කවුරුත් යන්න ඕනේ නෑ එයා ගියා නම් එයාම තනින් ඉතුරු ටිකත් බලාගෙන ආපු දෙ බියෝඩෙල් කිරිතේ වගේ රසග්ලෝ වෙන්නේ බියෝඩෙල් එක්ස්ප්‍රෙස් කිරිතේ Get your professional shave today with Bic Flex 3.
කාගේ අස සුද පෙනෙන්නේ යන විට ඉගිලීලා ලොවේ යන්නේ සතර ඉගෙන සංගේ මෙනික සේමා කොකාගේ අස සුද පෙනෙන්නේ යන විට ඉගිලීලා ලොවේ යන්නේ සතර ඉගෙන සංගේ මෙනික සේමා තනට ඔබින වචන මිසක වැදි බණ නැත පඬිදනගේ තනට ඔබින වචන මිසක වැදි බණ නැත පඬිදනගේ සොඳට ජලේ පිරුණු කලේ සොඳට ජලේ පිරුණු කලේ නැත නිතිසල කීමා සෙලවීමා අඩු කලේ සෙලවීම නිසා අඩුකම පාවී අඩු කලේ සෙලවීම නිසා අඩුකම පාවී ඩයබිටසෝල් සීනිවලින් පරිස්සම් වන ඔබට විශේෂයි ඩයබිටසෝල් සියලුම ආතරයිටිස් රෝග සඳහා ස්වාභාවික ඖෂධවලින් නිෂ්පාදිතයි රාජපුර හන්දි තෙල HW රූපසිංහ මාස්ටර් ගායනා කරලා තියෙන්නේ රූපසිංහ මාස්ටර් රුක්මනී දේවී මහත්මියත් එක්ක ගායනා කරපු බොහොම ජනප්‍රිය ගීතයක් තමයි ශ්‍රී බුද්ධ ගයා විහාරයේ ගීතය HMV තැටියකට රුක්මනී දේවී මහත්මිය ගායනා කරපු පළවෙනි ගීතය තමයි ශ්‍රී බුද්ධ ගයා විහාරයේ ගීතය Gaya vihare vandine mumbocha katala Sri Buddha Gaya vihare vandine mumbocha katala Sakya tilona yada siti yedina මහත්තයා දැන් ගෙදරත් කලා ඇතන පටන් අරන් වගේ නෑ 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 මම මේ නිකමට වගේ පරණ සින්දුවක් දෙකක් මතක් කරා බල බල ඉන්න එපා මිස් කරන්න නැතුව ලීස් කරන්න commercial leasing and finance Elephant House හඳුන් වදන cream soda apple pop අදම රස විඳින්න රටම බල ගන්නවන්න 100%ක් සූදානම් Nestle Mold from Nestle ශාමිනාගේ ශංකරයාගේ අම්මගේ පුංචිගේ නැන්ද තමයි ශකීරා අප්‍රිකා මයිකා Dial home broadband pasuge um paribhogi kanta data add-ons wala data then double vela kawda to
ජංග මොනවද මිනිස්සු කරන්නේ කොහෙද හිටියේ දල්ලි දල්ලි චුට්ටම චුට්ටක් තේරෙන්නේ තේරෙන්නේ පීලා නේද හොඳටම හොඳටමනේ චුට්ටම චුට්ට ඇම්බිත්තක ෂොට් එකක් ගත්තා ඊට පස්සේ ෂොට් එක දෙක වුණා දෙක තුන වුණා තුන හතර වුණා හතර 5 වුණා 5 fly වුණා I'm flying thank you සියයටම ගණන් කර කර ඉන්නවකෝ මං යනවා යන්න ඩල් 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 මගේ සුදු මැරික යන්න බලන්න අපි මෙතන මේ පරිප්පු කනවා පරිප්පු මූ මෙතන බීලා ඇවිල්ලා ඩල් ඩල් ඉස්සුරුයි මම මේක මේ බොන් කීපු කමල නෙමි රයිට් මම ගේම් මගේ බැටරිය ගන්න බැටරිය ගන්න ගියාට පස්සේ බොන්න සිද්ධ වෙච්ච එක ඉට්ස් නොට් මයි ෆෝල්ට් ඕකේ ඉට්ස් නොට් මයි ෆෝල්ට් මයි ඩියර් ඩාලි ඉට්ස් නොට් මයි ෆෝල්ට් අනේ මේ ඕන එකක් කරගන්න මං යනවා යන්න ඩාලි ඩාලි Listen to me, I can't handle this situation. Dali! Kivaganna berila thibara aarika kivala dunnata stutivanta wenawa. Den edi ne? Den edi. Daiya, daiya, ya. අපි නිදිමත ඇසිර සිට මම යන්න යන්න හරි හරි බං බලයි ගුබ්බෑන් උල ළඟින්ද මම ආවේ නෑ මම කොච්චර කෑවත් බීවත් උදේ පාන්දර නැගිටින මිනිහා මොකද මට කී දවල් තියෙනවා කියනවා නම් ඉතින් යන්න යන්න ප්‍රශ්නයක් නෑ තුද ඔය වීදුරුව ආ වීදුරුව තියාගන්න හරි මං ගියා හරි අහුවෙන දෙයක් දාගෙන ඉන්න. කිරි පුතා. කිරි පුතා. ගල්ින්න ගනි. ගල්ින්න. අපේ ගල්ින්න දාගනි. හේ. අදෝ. ඒ මේ බලපන්. ඒ බල. අරු කණ්ණාඩි දෙක දාලා ගිහිල්ලා. කොහොමද නිකම් මක් අමිර් කන්නවා කියන්නේ. අයියෝ. මේ සරා දැන් මේ වෙරි මර ගාතෝ වැඩේ කරන්න පුළුවන්ද බං? මට නම් වෙරි නෑ යා. උඹට වැදිනවද? හා. බොරු ගන්න ඕන මට නම් පොඩ්ඩක් වැදිලා හැබැයි අවුලන්න අවුලන්න නෑ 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 මේ වෙරි වරගාත මේ වැඩේ කරන්න බෑ කවුද මේ ගනි අරේ ප්‍රශ්න නෑ ප්‍රශ්න නෑ දිපුතා මේ අර මයි අම්මා උඹ ඉඳපන් ඈ කෝකටත් කියලා උඹ මෙහෙන් ඉඳපන් හරිද සුද්දා අර පෝරවරු තුනක් තිබ්බා දාගනින් එක පෝරවරු ඔව් පෝරවරු පෝරවරු මොකටද බා ප්‍රශ්න අහන්න තෝ දාගනින් මං කියන මගුල හවඩියා ආ ෂොපින් බෑග් වගේ කුත් තිබ්බා දාගනින් අඩෝ ඔයා ගන්න බෑ පේන්නේ නෑනේ. ගලෝ පම්බෝ වෙ බිබික්කම. මහරය ඔය දාන්න පුළුවන් දෙයක් කරන්න. අනේ 100න් ඉඳපල්ලකෝ බං. හරිද? ගත්තද? ඔව් ඔව්. බෑග් එක හම්බුණාද? හරි දැන් මම රෙද්ද ගලවන් බං මම. යකා උස්සන්න එපා. හරි හරි. හරි යන්න. මෙයිදා. ඒ ඒ යන්න බල මාව දාලා යනවද? තව බොණ්ඩේ පහකිවන මම බොණ්ඩ නැති වෙන්නේ. හෙද්ද මම දැන් මේකස තනියෙන් ඉන්න ඕනේ. කතාවට කරන්න බෑකෝ. New long lasting fragrances. IT සහ ඉංග්‍රීසි ඩිප්ලෝමා සඳහා ඔබේ නැනවත් තේරීම e-soft metro campus. ආ දැක්කනි මං ගත්තේ බැටරි තියෙනවනේ. චාලින් වාඩි කියන්න මම ගියා කැලින්ම සරලයි වාඩියට. ගිල දැම සද්ද. සද්දල තමයි බැටරි. අනේකේ යකෝ. කරෙක්ට් වුණා ක්වොලිටියක් තියාගනින් බා. නිකන් මේ ටීවී රේඩියෝ උස්සන්ද? ලැජ්ජෙත් උඩ. ඔව් ඔව් ගහක එල්ලිලා ඉන්නේ. ගහ
හකෙලිලා ඉන්නවනම් බලන්න මොනවද ඒකේ විස්තරේ යකෝ බෙල්ලෙන් එල්ලිලා ඉන්නේ මේ කකුලට පෝරුරයක් උද්දාගෙන පොඩියා මල්ලක් පොඩ්ඩක් බලන්න